රැකියාව ඉලක්කය වෙනුවෙන් මේ වෙන විට මම මව්බිමෙන් ඈත් වෙලා විදේශ රටක ජීවත් වුණත් මුල් අධ්‍යාපනය, ගුණධර්ම, සිරිත් විරිත්, සංස්කෘතිය මේ හැමදේම මම ඉගෙන ගන්නෙ, මට මුල් ආරම්භය ලැබෙන්නේ මගේ ආදරණීය මව්බිමෙන්. මිස්ටර් ටූරිසම් වර්ල්ඩ් කියන්නේ ලෝකෙම අවධානය දිනාගත්ත හරි අපූර්ව තරගයක්. අන්න ඒ වගේ තරගයකට සම්බන්ධ වෙලා ජාත්‍යන්තර වේදිකාවක මගේ රට නියෝජනය කිරීම තමයි මගේ ජීවිතේ මට තිබුණු ලොකුම හීනේ. එකම හීනේ කිව්වොත් මම හරි. ඔන්න අවස්ථාවක් හම්බෙලා තියෙනවා මිස්ටර් ටූරිසම් වර්ල්ඩ් ශ්‍රී ලංකා 2025 විදියට තේරිලා ඒ ජාත්‍යන්තර වේදිකාව තරණය කරන්න. ඉතින් මිස්ටර් ටූරිසම් වර්ල්ඩ් ශ්‍රී ලංකා 2025 විදියට මට ලැබුණු මේ අභිමානය ගැන මම ගොඩක් සතුටු වෙනවා. ඒ වගේම මම ඒ වෙනුවෙන් මගේ උපරිම ශක්තිය කැපවීම යොදවලා වැඩ කරන්න බලාපොරොත්තු වෙනවා.